සුබ දවසක් කියලා පිළිගන්නවා මුලින්ම. ඉතින් අද amp එකක් රිපෙයාර් කරන්න කියලා බැලුවේ. මේක 2 channel power amplifier watt 900ක car amp එකක්. ඉතින් මම මේක චෙක් කරන්න ගත්තේ SMPS එකක් ampere 17ක. ඒ වගේම අඟල් 12 watt 500ක ලොකු ස්පීකර් එකක්. ඉතින් මේ පැත්ත බැලුවම මේ විදිහට තමයි තියෙන්නේ. input එක ඒ වගේම මෙතන තියෙනවා low high සහ full මාරු කරගන්න ස්විච් එකක්. ඒ වගේම bass treble සහ gain එක සහ channel line input එක. ඉතින් මේ පැත්ත බලුවම මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙතන අපි 12 volts input එක සහ fuse එක ඊළඟට මෙතන speaker out එක. ඉතින් මම එක speaker එකක් නිසා bridge කරලා ගත්තා. අපි බලමු මේකේ sound එක තියෙනවා ඒත් පැහැදිලි මදි. ඉතින් පැහැදිලි සවුන්ඩ් එකක් තමයි තියෙන්නේ. මේක ඉන්පුට් එක දෙනවා. ඉතින් පැහැදිලිව පේනවා. ඉතින් මෙතන මේ ස්විච් එක හෙලවෙනකොට සවුන්ඩ් එක වෙනස් වෙනවා. ඒ වගේම මේ කන්ට්‍රෝලර් වලත් අවුල් තියෙනවා වගේ පේන්නේ. ආමුතු සද්දයක් එනවා නිකනුත්. මම හිතන්නේ සවුන්ඩ් එක ඇහෙනවා ඇති. ඉතින් මේ ස්විච් හෙලවෙනකොට ආමුතු සද්දයක් එනවා. ඉතින් අපි බලමු මේක ගලවලා කොහොමද මේකේ මොකද වෙලා තියෙන්නේ කියලා. right. ඔය දැන් ලෝ පැත්තට දාලා දෙන්නේ. ඒත් පැහැදිලි නැහැ. මේක හෙලවෙනකොට චර ගාලා නිකන් අමුතු සද්දයක් එනවා. ෆුල් පැත්තට දැම්මම ටිකක් හොඳයි. ඒකත් ඇත්තට quality එකක් නැහැ හෙලවෙනකොට. sounds quality නැහැ. ඉතින් අපි ගලවලා බලමු මේ ස්විච් එක මොකද වෙලා තියෙන්නේ කියලා. හරි අපි ගලවලා බලමු. ඉතින් මෙහෙම තමයි තියෙන්නේ. මේ පැත්ත ටිකක් මලකඩ කාලා වගේ තියෙනවා. right මේ විදිහට පියන ගලව ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි amp එක තියෙන්නේ ඇතුළ. ඒවලට පැහැදිලිව පේනවා. ඉතින් මේකේ චර්ච් එනනම් ටිකක් මලකට කාපු ගතිය තියෙනවා. අපි මේක සුද්ධ කරගමු. ඉතින් බෝඩ් එක නම් හොඳම තත්ත්වෙන් තියෙනවා. ඉතින් අවුලක් පේන්නේ නැහැ. ඒ වගේම ඔයාලට මතක ඇති මම ඊට කලින් මේ වගේ car amp එකක් රිපෙයාර් කරා. ඉතින් ඒක නම් මේ high low switch තිබුණේ ඒකේ. මේක ඊට වඩා ටිකක් වෙනස් විදිහට හදපුවා. අපි ගලවලා බලමු කොහොමද මේක රිපෙයාර් එක මොකද්ද කරන්න පුළුවන් කියලා. හරි ඔන්න බෝඩ් එක ගලවලා ගත්තා අතට. ඉතින් අන්න ඔය විදිහට තමයි බෝඩ් එක තියෙන්නේ. ඉතින් මේක පොඩ්ඩක් සර්විස් කරගමු මුලින්ම. ඒ කොහොම වෙතත් මට පේන විදිහට මේ ස්විච් එකත් ඒ වගේම මේ කන්ට්‍රෝලර් තුන අලුතෙන් දානවා නම් තමයි හොඳ. ඉතින් මෙතන තියෙන 50ක දෙකක් 50ක දෙකයි ඒ වගේම 20ක එකයි. මේක 20ක මේ දෙක 50ක. ඒ තුනයි මේ ස්විච් එකයි තමයි දාලා අපිට බලන්න වෙන්නේ මුලින්ම. ඉතින් බෝඩ් එක මේ පැත්ත බැලුවොත් මෙන්න මේ ආකාරයට තියෙන. ඉතින් මෙතන මේ ඔක්සයිඩ් බැඳලා තියෙනවා බෝඩ් එකේ. අපි බෝඩ් එක වොෂ් කරගමු මුලින්. වොෂ් කරගෙන මේ ටික ඉස්සෙල්ලා අපි මාරු කරගමු. මේ කන්ට්‍රෝලර් තුනත් ඒ වගේම ස්විච් එකත් මාරු කරලා ඉවර වෙලා අපි චෙක් කරලා බලමු කොහොමද මේකේ අර අපැහැදිලි ගතිය හරියනවද ඒ තිබුණා වගේමද කියලා. ඉතින් තිබුණා වගේම නම් අපිට
අපිට වෙන පැත්තක් බලන්න ඕන. මොකද මේවා අල්ලනකොට චරබර ගන්න සද්ද ආපු නිසා තමයි මම මේක මුලින්ම මාරු කරන්න තීරණය කරේ. මේ ස්විච් එකේ පොඩ්ඩක් බුරුල ගතියක් තේරෙනවා අපිට. මේ හයි ලෝ මාරු කරන ස්විච් එකේ ඒක ටිකක් බුරුලයි වගේ තේරෙනවා අතට. ඒ නිසා කොහොමද අපි ඒක මාරු කරලා බලමු ඉස්සරලා. I think හවුසින් එකත් මම පොඩ්ඩක් සෝද ගන්නවා මේක පරණ පාට නිසා. බෝඩ් එක ක්ලීන් කරගත්තා ඔක්කොම. දැන් ඔයාලට පේනවා ඇති මෙතන බෝඩ් එකේ තියෙන අඩුපාඩු ගැලවිච්ච තැන්. ඉතින් ඔයාලට ඉස්සරලා කිව්වා වගේ මේ කන්ට්‍රෝලර් තුන ඒ වගේම ස්විච් එක ඒව දාන්න කලින් මම දැක්ක මේකේ කැඩිලා තියෙනවා. ඒ කියන්නේ පින් දිරලා තමයි කැඩිලා තියෙන්නේ මෙතන. මම දැන් පැහැදිලි ඇති. මම දැන් පැහැදිලි ඇති මේ 1K රෙජිස්ටර් එකක් මේක කැඩිලා තියෙනවා මෙතන. ඔයාලට පේන පින් එකෙන් එක රෙජිස්ටර් එකක් ගැලවිලා තියෙනවා. ඒ වගේම මෙතන කැප් එකක් ඔව් මේක මෙතන පැහැදිලිව පේනදි 15 ඒකෙත් පින් එකක් ගැලවිලා තියෙනවා. ඉතින් අනිත් ඒවා ඔක්කොම මම කැමරාවට වලට වීඩියෝ එකට එකතු කරන්නේ නැහැ. මම ඔක්කොම මේ පැත්තේ තියෙන ඊයන් බුරුල් වෙච්ච තැන් ඔක්කොම ටික නැවත පාස්ස ගන්නවා. ඒ වගේම මේ රෙසිස්ටර් එකත් ඒ වගේම මේ කැප් එකත් අපිට දා ගන්නවා. 1K රෙසිස්ටර් එකත් තමයි මෙතන ගැලවිලා තියෙන්නේ. ඉතින් ඒ වගේ අනිත් දේවලුත් මම චෙක් කරලා බලන්න මොනවද බුරුල් වෙලා තියෙන්නේ ගැලවිලා තියෙන්නේ කියලා. ඉතින් මේ කන්ට්‍රෝලර් තුනෙන් මේ වොලියම් එක තමයි පොඩ්ඩක් පවුල් ගතිය තිබුණේ. ඒ වගේම ස්විච් එක ඒ කොහොම වුණත් මේ දෙක අපි ඉස්සෙල්ලා රිප්ලේස් කරලා බලමු කොහොමද කියලා. ඉතින් මේ පිටින් පේන්න තියෙන අඩුපාඩු ටික හදලා බලමු. අවුලක් නැත්නම් අපිට කන්ට්‍රෝලර් මාරු කරන්න වෙන්නේ නැහැ. හොඳයි මම මේ දෙක මාරු කර ගන්නවා ඉක්මනටම. ඒ වගේම මේ පැත්තේ තියෙන ඩ්‍රයි ටික පාස් කරනවා. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන මම ගලවගත්ත රෙසිස්ටර් එක. ඉතින් මේක 1K එක පැත්තක් කැඩිලා තියෙනවා පින් එක. ඉතින් මම අලුත් 1K එකක් දාගන්නවා මෙතෙන්ට. ඒ වගේම මෙතන මේ ගැලවිච්ච කැපැසිටර් එකත් අපි දාගමු අලුතෙන්. හරි ඔන්න පාස්සන් තියෙන තැන් සියලුම දේවල් පාස්ස ගත්තා. ඉතින් මම මේකේ මේ වොලියම් එක වොලියම් කන්ට්‍රෝලර් එකත් ඒ වගේම මේ මෙතන තියෙන ස්විච් එකත් මාරු කරන්න කලින් මේකේ තියෙන ඊයම් බුරුල් වෙච්ච තැන් ඒ ඩ්‍රයි තිබුණ තැන් ඒ වගේම 1K රෙසිස්ටර් එකක් සහ කැප් එකක් ගැලවිලා තිබුණ කැපැසිටර් එකක්. ඉතින් ඒවා අලුතින් දාගත්තා. අපි දැන් චෙක් කරලා බලමු මේ වොලියම් කන්ට්‍රෝලර් එකත් මේ ස්විච් එකත් දාන්න කලින් මේකේ ලෙඩේ හරිද කියලා. මොකද මේ 1K රෙසිස්ටර් එක තිබුණේ මේ මෙතන මේ හයි ලෝ මාරු කරන ස්විච් එකට එන ලයින් එකකට තිබුණේ. ඉතින් මම හිතනවා ගොඩක් දුරට සාර්ථක වෙලා ඇති කියලා. රයිට් මේක තමයි හවුසින් එක. මොකද 900ක ඇම්ප් එකක් කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක මෙන්න මේ ආකාරයට තමයි ඔව් මෙන්න මේ ආකාරයට තමයි මේකේ සම්බන්ධ කරලා තිබුණේ.
හරි ඔන්න ට්‍රාන්ස්ලේට් එක ඒ වගේම බෝඩ් එක දැන් හොඳට තදට ෆිට වෙලා තියෙනවා. මොකද මේක පිච්චෙන්න පුළුවන් රත් වෙනකොට. ඒ නිසා තමයි චෙක් කරන්න වුණත් අපි හීට් සිංක් එකට සම්බන්ධ කරගන්නේ. දැන් මේක වයර් ටික සම්බන්ධ කරලා අපි චෙක් කරලා බලමු මේකේ තිබුණ ලෙඩේ දැන් හරිද කියලා. ඉතින් මෙතන තමයි වයර් ටික මුල ගන්න තියෙන්නේ. හරි වයර් ටික ඔක්කොම සම්බන්ධ කරගෙන ඉවරයි. මේකට අපි දැන් වයර් ඔක්කොම ටික සම්බන්ධ කරගෙන තියෙන්නේ. අපි චෙක් කරලා බලමු මම සප්ලයි දෙනවා දැන්. ඔව් LED එක පත්ත වුණා. ඉතින් ඔන්න ලෙඩේ සාර්ථකව හරි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ වෙලා තිබුණේ 1K රෙසිස්ටර් එකක් සහ පොඩි කැපැසිටර් එකක් ගැලවිලා තිබුණා. ඉතින් මමත් මුලින් හිතුවේ මේ කන්ට්‍රෝලර් වල අවුලක් කියලා. ඉතින් ඒ වෙන මොකුත් අවුලක් පේන්නේ නැහැ. ඒක තමයි ඉතින් බෝඩ් එක ක්ලීන් කරලා ඩ්‍රයි ටික පැස්සුවට පස්සේ ලෙඩේ හරි අපිට මොනවද කැඩලා තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන් වුණා. ඉතින් වෙන මොකුත් අවුලක් නැහැ. ඉතින් ඔයාලා දන්නවා YouTube එකේ මට ප්ලේ කරලා බලන්න බෑ. මොකද කොපිරයිට් වදින නිසා. ඉතින් ඔයාලට පුළුවන් Facebook එකට ගිහිල්ලා මගේ බලන්න. මම මේක ටිකක් වෙලා සවුන්ඩ්ස් වැඩි කරලා ප්ලේ කරලා බලනවා. සින්දුවක්. එතකොට කොහොමද කියලා බලන්න පුළුවන් මේකේ ක්වොලිටි එක. ඒ වගේම මම දැන් ස්පීකර් එකට විතරයි සම්බන්ධ කරලා තියෙන්නේ. අපි බලමු මේක බෆර් එකකට සම්බන්ධ කරලා කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලන්න ඔයාලා Facebook එකට එන්න. මම ලින්ක් එක යටින් දාලා තියෙනවා. දැන් නම් කිසි අවුලක් නැහැ. ඉතින් ඔයාලට මතකයි මෙතන low pass filter එක සහ high pass filter එක සහ full කියලා මේ තුන මෙතන switch එකේ මාරු වෙන්නේ. ඉතින් ඒකත් දැන් හරියටම වැඩ කරනවා. ඉතින් ඒකට එන ලයින් එකක රෙසිස්ටර් එකක් තමයි අර ගැලවිලා තිබුණේ දිරලා පින් එකක්. ඉතින් ඒක පැස්සුවට පස්සේ ඔන්න ලෙඩේ සම්පූර්ණයෙන්ම හරි. මේ දැන් low pass පැත්තට තියෙන්නේ. දැන් මැද full එක සහ මේ පැත්ත high කියන විදිහට තමයි තියෙන්නේ. high full low ඉතින් ඔය විදිහට තමයි මේ ස්විච් එක තියෙන්නේ. ඒ ස්විච් එකේ රෙසිස්ටර් එකක් ගැලවිච්ච නිසා තමයි අද මේකේ ප්‍රශ්න වෙලා තිබුණේ. ඉතින් ඔන්න අද පෝට් 900ක ඇම්ප් එකක් අපි රිපෙයාර් කරා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි ඇම්ප් එක තියෙන්නේ. පෝට් 900 කා ඇම්ප් එකක් නේ. හරි ඉතින් ඔන්න කලිනුත් ඔයාලට මතක ඇති මම පෝට් 800ක කා ඇම්ප් එකක් රිපෙයාර් කරා. ඉතින් ඒකේ වීඩියෝ එකත් ඔයාලට බලන්න පුළුවන්. මේකේ ලින්ක් එක දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් මේක පෝට් 900ක කා ඇම්ප් එකක්. මේකේ වෙනසකට තියෙන්නේ මෙතන අර ස්විච් එක තියෙනවා කලින් එකේ මේ ස්විච් එක තිබුණේ නැහැ මේ හයි ලෝ සහ ෆුල් වලට මෙතන වෙනම ස්විච් එකක් ඇවිල්ලා තියෙනවා මේකේ. ඉතින් ඔන්න ඇම්ප් එක රිපෙයාර් කරලා ඉවරයි. මම මේකට ගත්තේ ඇම්පියර් 17ක SMPS එකක්. ඉතින් ඔයාලට පුළුවන් වීඩියෝ එකේ හොඳ නරක හැමදේම පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ වීඩියෝ එක මට ඔයාලට ටෙස්ටින් එකක් ලොකුවට කරන්න බෑ YouTube එකේ කොපිරයිට් වදින නිසා. ඉතින් Facebook එකට ඇවිල්ලා බලන්න මම මේක බෆර් එකකට සම්බන්ධ කරලා මේක දාලා බලමු. ඉතින් ඔන්න තමයි අද රිපෙයාර් එක අවසන් වෙන්නේ. ඉතින් වීඩියෝ එකේ හොඳ නරක හැමදේම ඔයාලට පුළුවන් කමෙන්ට් කරන්න.
කමෙන්ට් සෙක්ෂන් එකේ. ඉතින් ඒ වගේම අදට වීඩියෝ මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක බලවට ඔයාලට ගොඩක් ස්තුතියි.